iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න එළුනේ ඔයාලට සුපිරිම සුපිරි ට්‍රික් එකක් ගෙනාවා WhatsApp එකට ගැලපෙන සුපිරිම සුපිරි ට්‍රික් එකක් මාත ගේන්නේ ඔයාලට මේක සුපිරිම වැඩක් වෙයි. මොකද ඔයාලගේ ඩිස්ප්ලේ එකේ ප්ලේ වෙන්නේ මෙන්න මේ ශ්‍රී නෙට්වර්ක් කියන නම. එතකොට ඔයාලට මම ඒක ක්ලික් කරලා පෙන්නන්නම් දැන් ඔයාලට මොකද වෙන්නේ කියලා. ඔන්න මම ක්ලික් කළා. ඔන්න මගේ WhatsApp එකට ගියා. ඒසියෙන් පහසුවෙන් ඔයාලට ඔයාගේ WhatsApp එක හරි ඔයාලට කැමති ඇප් එකක් ඇඩ් කරගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි මෙතන ඩිස්ප්ලේ වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් කියලා. නමුත් ඔයාලට ලේසියෙන්ම ඔයාගේ ඇප් එක ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද ඒකට වීඩියෝ කරගන්න කියලා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක ක්ලික් කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න. ඒ වගේම තත්ත්වවල බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. යාළුවනේ මුලින්ම කරන්න ඕන ඔයා යන්න ඕන Play Store එකට වගේ. ඊට පස්සේ මෙතන search කරන්න any text widget කියලා. ඊට පස්සේ search කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මෙතන simple text widget කියලා අන්න ඒක click කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා මේක ඔයාගේ phone එකට install කරගන්න ඕන. මාත් මගේ phone එකට මේක install කරගන්නවා. පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන ඔයා මේක ඕපන් කරගන්න එක. මම මේක ඕපන් කරගන්නවා. ඔන්න මේකේ ඔයාලට කියලා තියෙනවා කරන්න ඕන කොහොමද කියලා ඔයාලා කියව ගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා මේකෙන් බෑක් වෙන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මේ ස්ක්‍රීන් එක මෙහෙම ටිකක් තද කරගෙන ටච් කරන් ඉන්න ඕන. ස්ක්‍රීන් එක ටිකක් ටච් කරන් ඉන්න ඕන තදට. එතකොට මෙන්න මෙතන තියෙනවා මෙතන widget කියන එක ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන තියෙනවා මේ any text widget කියලා අන්න එක ටික තද කරන් ඉන්න ටච් කරන්. ඊට පස්සේ තද කරන් ඉද්දි ඔන්න ඒක ස්ක්‍රීන් එකට ආවා. දැන් ඔන්න ටෙස්ට් එක මෙතනට ඇවිල්ලා තියෙනවා. ටෙස්ට් එක අපිට ඕන එක ගහගත්ත හැකි. අපි දැන් යන්න ඕනේ යාළුවනේ අපේ ඒ ඇප් එකට. ඔන්න මම ඇප් එක ඕපන් කරගන්න. ඔන්න යාළුවනේ දැන් පේනවා ඔයාලට මෙන්න මෙතන අපිට මෙතන ටයිප් කරන්න පුළුවන් නමක්. මම මෙතන ශ්‍රී නෙට්වර්ක් කියලා දෙන්නම්. ඊට පස්සේ ඕකේ කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න තියෙනවා action on widget click කියලා. අන්න ඒකට යාළුවනේ මෙතෙන් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ඔයාගේ ඇප්ලිකේෂන් වලට යනවා. එතකොට ඩබල් ක්ලික් කරන්න. ඔන්න ඔයාගේ ඇප්ලිකේෂන් වලට යනවා. මම මගේ WhatsApp එක මෙතෙන්ට ඇඩ් කරගන්නවා. ඔන්න මම ඇඩ් කරගත්තා. ඊට පස්සේ මෙතන font style එක තෝරන්න පුළුවන්. font setting එක තෝරන්න තියෙනවා. font setting එක මම තියෙන එකම තියෙනවා. font color එක තෝරන්න පුළුවන්. font color මම red දෙනවා. ඊට පස්සේ okay දෙනවා. ඊට පස්සේ මෙතන font size එක යාළුවනේ ඔයා මෙතන 40ක් විතර දාගන්න. ඒතර ලොකුවට පේනවා අපිට. ඒකල okay කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා මෙතන back වෙන්න ඕන. තව පාර back වෙද්දි ඔන්න save වෙනවා. ඊට පස්සේ මේකෙන් අයින් වෙලා යන්න යාළුවනේ. මේකෙන් අයින් වුණාම මෙන්න ඇවිල්ලා තියෙනවා ශ්‍රී නෙට්වර්ක් කියලා. දැන් ඔයාලට ඩිස්ප්ලේ එකේ පෙන්නන්නේ ශ්‍රී නෙට්වර්ක් කියලා. කවුරුත් දන්නේ නැහැ මේක ඔයාගේ WhatsApp කියලා. දැන් මෙතන ශ්‍රී නෙට්වර්ක් ක්ලික් කරපු ගමන් ඔයාගේ WhatsApp එකට තමයි යන්නේ. නමුත් ඒක කිසිම කෙනෙක් දන්නේ නැහැ මෙතන තියෙන ශ්‍රී නෙට්වර්ක් කියලා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක ක්ලික් කරද්දි ඔයාගේ ඇප් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මම ශ්‍රී නෙට්වර්ක් එකේ ක්ලික් කරන්නම්. ඔන්න මගේ WhatsApp එකට යනවා. ඔයාලට දැන් වැඩි තේරෙන්නේ නැති මේක ඇත්තටම නියම ට්‍රික් එකක්. ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාලට ඕනම නමක් දාලා ඒකට ඔයාගේ ඇප් එකක් ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් බලන්න share කරන්න අමතක කරන්න එපා. මගේ channel එක අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හිටියනම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.